やめてそれ。何食べたかった？俺がね。පීසා කන්න ඕනේ කියලා මේ මෙයා මේක මට දීලා ඊට පස්සේ අපිට වැරදිලා කොහොම හරි ඕඩරේ දැම්මා. හරිද? ඊට පස්සේ දැන් ඒක සීන් එක කියන්නේ මම යන්න ඕනේ ගිහින් අරන් එන්න. නේ ඩියන්? ඈ? Hai hai. Motherfucker bitch. ඔය ඔය. ඊට පස්සේ දැන් මං කෝල් එක දීලා ඇහුවට පස්සේ කිව්වා මේක මම ගිහින් එන්න ඕනේ විනාඩි 15කින් රෙඩි වෙනවා කියලා. දැන් ඉතුරු සල්ලි නෑ, මොකද්ද වැඩිපුර එකක් දාලා තියෙන්නේ. කොළ මාරු කරන්න බැරි හින්දා අපි කාසි වලින්ම ගෙවනවා. මොකද මේ කැටෙනුත් වැඩක් ගන්න එපා. 800円。 650円。いや違う。980円。 80円。オッケ දැන් මට අද යන්න වෙන්නේ මේ ටික අරගෙන තමයි. අයියෝ. ー。はいよ。はいよ。細かいしかないよ。7時15分。දැන් වෙලාව 7යි 7යි. හරිද? ハリハリ。ハリハリ。押さない。 සන්නයි. ハリハリ押さない。 4යි 5යි 6යි සෙන් කො නිසය. うん。 නිසෙන් දිය. අයියා. අයියෝ. いえ、うん。ここね、全部980円。オッケー。දැන් මං යන්න ඕනේ වාහනේ. මෙයාට පීසා ගේන්න. ඈ? 何のお金これ？スリランカ？ ලංකාව, චීනය。中国？そう、中国もある、ベトナムもある、うん、なんかネパール、ネパール。インドはないかな。これもネパール、ベトナム。うん、ශ්‍රී ලංකා. කොහොම හරි සීන් එක කිලෝමීටර් එක මාරක් විතර යන්න ඕනේ. ඒකි දෙන්නෙම ඔය වගේ පුඩි තමයි. මේ වගේ ලේන් හයක පාරක බ්ලොක් එක සෙට් වුණාම තමයි තිත්ත වෙන්නේ. කලර් ලයිට් බ්ලොක් එකයි මේක ජරා. කොහොමද තව ටිකයි. ඒ ඉස්සරහා පාලම් පහ වුණාම බඩු තියෙනවා. කොහොම හරි ප්ලේස් එකට ආවා. මෙන්න බඩු. මෙහෙ පීසා හට්. ජපන් පීසා හට්, ජපන් පීසා හට්. අම්මෝ සීතලයි. බලමු මගේ ඕඩර් එක ඇවිල්ලා ඇති. ඇතුළේ රෙකෝඩ් කරන්න බෑ මේ. බලමු ඒක ටික. බයි බයි. යා. උන් අරන් ආවා මේන් ඉන්නවා. පැන. いやない。 හේ නෑ දැන. ඔව්. Holy shit. අනේ අනේ මන්ද අපි ඕඩර් කරද්දි ගත්ත මේ කොරණනි බීෆ් නේ. බීෆ්. මේ බීෆ් ටං එක. බීෆ් ටං මෙතන ඉන්නවා එබි ඉස්සෝ. මෙතන චිකන් එකක් තියෙනවා. මෙතන සාම නෝමල් ටොමැටෝ ස්ලයිස් එක තියෙනවා. අපි එක එක කමු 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 食べよう。 කමු カム。 අපි කමු අපි කමු අපි කමු. සෝ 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 සෝ. Cheers. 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 Mm. හැම සීනුවක් තියෙනවා මේකේ මේ අර ලංකාවේ රහ ඒ රහ එන්නේ නෑ උනත් මෙහෙට තියෙන අමුතු යුනික් රහක් තියෙනවා.ベトナムピザハットどう？めっちゃ美味しいよ。ベトナムより？うん。チーズトマトだけよね。いや。うんうん。This, which? Okay. සුපිරි. සුපිරි. වා. සුපිරි නේ? සුපිරි. සුපිරි. සුපර්. ගයිස් මහ ජරා සිද්ධියක් වුණා. දැන් මේ පීසා එකේ භාගය රෙකෝඩ් වෙලා තියෙන්නේ. මේ SD card error කියලා වුණා. ඊට පස්සේ ඔෆ් කරලා ඔන් කරලා පස්සේ හරි ගියා. කොහොම හරි අපි කාපු එකෙන් සුපිරිම එක බීෆ් එක නේ? සෝ. මොකද්ද? සුපිරි එක බීෆ්. සුපිරිම එක බීෆ් එක. ඒක තමයි රසටම තිබ්බේ. ඊට පස්සේ ඉතුරු ටික ඊළඟට චිකන් එක, මේවා ගෙනාවේ ඔයාලට පෙන්නන්නනේ. පෙන්නන්න. පෙන්නන්න. සෝ. මිසතයාගේ කාරණා. අපි ඔයාලට පෙන්නන්න ගෙනාවේ පීසා හට් ගැන. ඒක තමයි මේ ප්‍රධානම පරමාර්ථය, බඩගින්න ඉන්න උඹලට බඩගින්න අවුස්සන එක තමයි. අන්න ඒක තමයි ප්‍රධානම පරමාර්ථය. ඉතින් අපි මේ වගේ තව දෙයක් කන්න ගෙනාවොත් එහෙම අපි ඔයාලට අරන් එන්න. එහෙනම් සතුටින් ඉන්න. නංකා ඉත්තයෝ. බයි බයි. බයි බයි足りない。足りない？何言うよ。 එයාට කියව ගන්න බෑ, වචන පැටලෙනවා. むずいよお前。ふざけんなよ。 එහෙනම් guys බයි බයි. ආයෙ කන්න ගෙනාවොත් ආයෙ හම්බෙමු.じゃあね。 බයි බයි. බයි බයි. බයි බයි. බයි බයි.